මොහොතක් හිතන්න. ඔබ මේ දකින අසන සහ ස්පර්ශ කරන සමස්ත ලෝකයම ඔබෙන් බාහිරව පවතින සැබෑ යථාර්ථයක් නෙවෙයි. ඔබේම මොළය විසින් නිර්මාණය කරන ලද සංකීර්ණ මනක්කල්පිත ප්‍රක්ෂේපණයක් පමණයි. අද වන විට බෞද්ධ දර්ශනය, නූතන ස්නායු විද්‍යාව, එවැගේම ක්වොන්ටම් භෞතික විද්‍යාව එකම වේදිකාවක මුණගැසී තිබෙනවා. එනිසා නූතන ස්නායු විද්‍යාවේ හමු වන ප්‍රබලතම සංකල්පයක් අප උදාහරණයක් ලෙස ගත්තොත් නිදහස් ශක්ති මූලධර්මය. මේක පිළිබඳ ඉදිරිපත් කිරීම මුලින්ම කරන්නේ බ්‍රිතාන්‍ය ජාතික ස්නායු විද්‍යාඥ කාල් ෆ්‍රිස්ටන් විසින්. අපි මුලින්ම අවබෝධ කරගත යුතු භෞතික යථාර්ථයක් තිබෙනවා. ඔබගේ මොළය කියන්නේ කිසිදු ආලෝකයක් හෝ කිසිදු ශබ්දයක් නොමැතිව නිරපේක්ෂ අඳුරු හිස්කබලක් ඇතුලේ සිරවී සිටින හුදකලා අවයවයක් පමණයි. ඒකට බාහිර ලෝකය සමග කිසිදු ඍජු භෞතික සම්බන්ධතාවයක් නැත. එතකොට ඇස කන සම හරහා මොළයට ලැබෙන්නේ නිකන් විද්‍යුත් රසායනික සංඥා ධාරාවක් පමණයි. ඒ අනුව මොළය නිරන්තරයෙන්ම සිදු කරන්නේ තමන් සතු පවතින අතීත අත්දැකීම් දත්ත ගබඩාව පදනම් කරගෙන මේ මොහොතේ පිටත සිදුවන්නේ කුමක්දැයි නොනවත්වා අනුමාන කිරීමක්. එහෙම නැත්නම් අපි කියන පුරෝකතනය කිරීමක්. ඒ කියන්නේ බාහිර පරිසරය පිළිබඳව තමන් ගොඩනගාගෙන ඇති අභ්‍යන්තර පුරෝකතනයන් සහ පිටතින් පැමිණෙන සැබෑ යථාර්ථය අතර පවතින පරතරය අවම කිරීමට තමයි මෙම මොළය කියන එක පිහිටා තිබෙන්නේ. ගණිතමය ඉගැන්වීම් වලදී සහ තාපගත විද්‍යාත්මක ඉගැන්වීම් වලදී මෙම පරතරයට කියන්නේ නිදහස් ශක්තිය කියලා. එතකොට ඒ පරතරයේ තිබෙන දෝෂයට කියන්නේ ඒක සිදු කරන්නේ පුරෝකතන දෝෂය කියලා. එතකොට මොළයට අවශ්‍ය කරන්නේ මොකද්ද? මේ පුරෝකතන දෝෂය බිඳුව මට්ටමේම පවත්වා ගැනීමට. මොකද පුරෝකතන දෝෂ වැඩිවීම කියලා කියන්නේ ජීවියෙකුගේ පැවැත්මට තර්ජනයක් වන නිසා. මේ ක්‍රියාවලිය වඩාත් හොඳින් තේරුම් ගැනීමට වෛද්‍ය මයිකල් ගසානිගා සහ රොජර් ස්පෙරි විසින් ස්නායු විද්‍යාව තුළ සිදු කළ ඛණ්ඩනය වූ මොළයේ පරීක්ෂණය අපට මඟ පෙන්වනවා. ඔවුන්ගේ පරීක්ෂණ වලින් ඔවුන් ඔප්පු කරේ අපගේ මොළයේ වම් අර්ධගෝලයට සත්‍ය කුමක්දැයි වැටහීමක් නොමැති වූ විට ඒක අතුරුදහන් වූ තොරතුරු වෙනුවට ක්ෂණිකව ව්‍යාජ කතන්දරයක් ගොතන බව. විද්‍යාඥයන් මේක හැඳින්වුවේ වම් අර්ධගෝලයේ අර්ථකථන යන්ත්‍රය කියලා. තමන්ට නොතේරෙන බාහිර යථාර්ථයක් මුණගැසුණු විට මොළය කරන්නේ මොකද්ද? ඒ හිඩැස පිරවීම සඳහා තමන්ගේ අතීත මතකයන් ඇසුරෙන් මනක්කල්පිත හේතු නිර්මාණය කරනවා. උදාහරණයක් වශයෙන් ගත්තොත් එහෙම යම් කිසි කෙනෙක් වාහනයක් එළවමින් සිටිනකොට නින්දට පත්වනවා. නින්දර ගියන් පස්සේ නැවත විනාඩියකින් හෝ තප්පරයකින් හෝ නැවත අවදියට පත් වුණාන් පස්සේ අපිට හිතෙනවා මෙන්න මේක වෙන්නේ නැති. අන්න අරක වෙන්නේ නැති මේ නින්ද ගිය කාලේ. අන්න ඒක කරන්නේ මෙන්න මේ අර්ථකථන ක්‍රියාවලිය මගින්. භාගතුන් වහන්සේගේ දහමේ ප්‍රපංච එව නැත්නම් සිතුවිලි ප්‍රසාරණය වීම ලෙස පෙන්වා දෙන්නෙත් මේ මොළයේ වම් අර්ධගෝලය විසින් නොනවත්වා ගොඩනගන ස්වයංක්‍රීය කතන්දර. ඔබ කාර්යාලයේදී හෝ නිවසේදී කෙනෙකුගේ සුළු විවේචනයක් අසුණු විට සිද්ධවන්නේ මොකද්ද? ඔබට ඇසුනේ හුදෙක් ශබ්ද තරංගයක් පමණයි. නමුත් ඒ තප්පරයේදීම ඔබේ මොළයේ අර්ථකථන යන්ත්‍රය ක්‍රියාත්මක වෙලා ඒකට අතිශය සමාන අතීතයේ සිදුවුණු සිදුවීම් කීපයක් ඈඳා ගන්නවා. මේ පුද්ගලයා මට හැමදාම මෙහෙමයි කරන්නේ. මගේ කිසිම වටිනාකමක් මෙතන නැහැ. අනාගතයේදී මට මීට වඩා ධර්ම දේවල් අහන්න වෙයි. ආදී වශයෙන් අතිවිශාල වෘත්තාන්තයක් මොළය විසින් තනියම ලියා අවසන් කරනවා. ඔබ එතනදී පීඩා විඳින්නේ හෝ දැඩි ලෙස කෝපයටපත් වෙන්නේ අර මුල් ශබ්ද තරංග වලට නෙවෙයි. ඔබේම මොළය විසින් පුරෝකතන දෝෂය අවම කර ගැනීම සඳහා ගෙතු දැවැන්ත කතන්දරයට. ගැටලුව නිර්මාණය වන්නේ විශ්වයේ පවතින මූලිකම නියමය. මොකද්ද? වෙනස් වීමේ ස්වභාවය. එහෙම නැත්නම් අනිත්‍යතාවය මෙන්න මේ ක්‍රියාවලියට හරස් වීම නිසා. භෞතික යථාර්ථය නිරන්තරයෙන්ම වෙනස් වෙනකොට අපගේ මොළයට විකල්ප දෙකක් ඉතුරු වෙනවා. පළමු විකල්පය මොකද්ද? යථාර්ථයට අනුව තමන්ගේ අභ්‍යන්තර ආකෘතිය යාවත් කාලීන කර ගැනීම. දෙවැනි විකල්පය තමයි තමන් සතු පැරණි ආකෘතිය වෙනස් කරගන්නවා වෙනුවට බාහිර යථාර්ථය බලහත්කාරයෙන් තම ආකෘතියට ගැලපෙන ලෙස හැසිරවීමට හෝ විකෘති කර දැක්වීමට උත්සාහ කිරීම. මොළය ස්වභාවයෙන් උත්සාහ කරන්නේ වඩාත් පහසු දෙවන විකල්පය තෝරා ගැනීමට. භාගතුන් වහන්සේ උපාදානය ලෙස පැහැදිලි කරන්නේ හරියටම යථාර්ථය සහ මොළයේ අභ්‍යන්තර ආකෘතිය අතර පවතින මෙම දැවැන්ත ජීව විද්‍යාත්මක ඝර්ෂණය. එතකොට බාහිර ලෝකය වෙනස් වනකොට
ඒක එලෙසෙන්ම පිළිගැනීමට මොළය දක්වන්නා වූ යම්කිසි ජීව විද්‍යාත්මක ප්‍රතිරෝධකයක් වේ නම් ඒ සමස්ත පීඩනයම මානසික පීඩාවම විද්‍යාත්මක පදනමකින් යුතුයි. මිනිසා නිරන්තරයෙන්ම තමාගේ දෘෂ්ටීන් මතවාද විශ්වාස එමනත තම අනන්‍යතාවය ආරක්ෂා කර ගැනීමට බොහෝ අරගලයක් කරනවා. ඒ අරගලය කරන්නේ මොළය විසින් මෙම අපි කතා කරපු නිදහස් ශක්තිය අවම කර ගැනීමට දරන ස්වයංක්‍රීය පරිණාමීය ක්‍රියාවලිය නිසා. එතකොට යථාර්ථයේ වෙනස් වීම හමුවේ තමන්ගේ මානසික ආකෘතිය නම්‍යශීලීව වෙනස් කර ගැනීමට නොහැකි වීමක් වේ නම් ඒක අනිත්‍ය දෙස නිත්‍ය ලෙස බැලීමට මොළය දක්වන ජීව විද්‍යාත්මක බලපෑමක් කියලා අපිට මෙහිදී තර්කානුකූලව හඳුනා ගැනීමට හැකියි. නූතන සෛද්ධාන්තික භෞතික විද්‍යාව වෙනවා හෝලෝග්‍රැෆික් මූලධර්මය කියලා එකක්. එතකොට මේ මූලධර්මය මගින් අපි මේ ජීවත් වෙන මේ ත්‍රිමාන විශ්වය පිළිබඳ අපගේ සාම්ප්‍රදායික දැක්ම සම්පූර්ණයෙන්ම කලපිට හරවනවා. ඔබ මේ මොහොතේ වාඩි වෙලා ඉන්න පුටුව, ඔබේ අතේ තිබෙන දුරකථනය එපමණක් නෙවෙයි, ඔබ දකින මේ ඝන භෞතික ලෝකයම හුදෙක් අතිශයම දුරස්ත වූ ද්විමාන පෘෂ්ඨයක් මත ගබඩා වී ඇති තොරතුරු ප්‍රක්ෂේපණයක් පමණයි. මේක තේරුම් ගැනීම සඳහා අපි සරල උදාහරණයක් ගත්තොත් එහෙම අපේ තම ඔබ අතිශය තාත්වික ත්‍රිමාන පරිගණක ක්‍රීඩාවක් ක්‍රීඩා කරමින් සිටිනවා. ඒක දැවැන්ත කඳු, සාගර, ගොඩනැගිලි චරිත තිබෙනවා. ඒ ලෝකයේ ඇතුළේ ඉන්න කෙනෙක්ට ඒ සියල්ලම අතිශයින්ම ඝනයි, සැබෑ යථාර්ථයක් ඇත්තම ඇත්ත කියලා තමයි හිතෙන්නේ. නමුත් මේ මුළු ත්‍රිමාන ලෝකෙම නිර්මාණය වෙලා තියෙන්නේ කොහේ හෝ තියෙන පරිගණක හાર્ඩ් ඩිස්ක් එකක ලියවිලා තියෙන එක සහ බිඳුව වලින් සමන්විත ද්විමාන කේත සමූහයක්, බයිනරි කෝඩ්ස් වලින්. එතකොට හෝලෝග්‍රැෆික් මූලධර්මය කියලා කියන්නේ අපේ මේ සැබෑ විශ්වයත් අන්න හරියට ඒ වගේ ක්‍රියාත්මක වන බව පෙන්වා දෙන එක. විශ්වයේ මායිමේ ගබඩා වෙලා තියෙන තොරතුරු ත්‍රිමාන ලෝකයක් ලෙස අපට ප්‍රක්ෂේපණය වීම තමයි සිදුවන්නේ. භෞතික විද්‍යාවේ තියෙනවා සුප්‍රසිද්ධ ද්විත්ව විවර පරීක්ෂණය කියලා එකක්. ඒ පරීක්ෂණයෙන් අපට ලබා දෙනවා අතිශය ප්‍රබල විද්‍යාත්මක සාක්ෂියක්. එතකොට තෝමස් යං ඇතුළු විද්‍යාඥයින් පෙන්වා දුන්න ආකාරයට නිරීක්ෂකයෙකු නොමැති විට ඉලෙක්ට්‍රෝනයක් වැනි උපපරමාණුක අංශුවක් හැසිරෙන්නේ අනන්ත වූ විභවයන් සහිත ශක්ති තරංගයක් ලෙසයි කියලා. ඒකට නිශ්චිත ස්ථානයක් හෝ හැඩයක් නැත. නමුත් යම් මිනුම් උපකරණයක් හෝ යම් නිරීක්ෂකයෙක් විසින් නිරීක්ෂණය කරන මොහොතේම ඒ සියලු විභවයන් ශනිකවම බිඳ වැටිලා ඒක එක් නිශ්චිත ඝන අංශුවක් බවට පත්වනවාද කියලා. ක්වොන්ටම් භෞතික විද්‍යාවේ මේක තරංග ශ්‍රිතයේ බිඳ වැටීමක් ලෙස තමයි හඳුන්වා දෙන්නේ. එතකොට අපි බැලුවොත් අපේ එදිනදා ජීවිතයේ සූක්ෂමව අපේ ජීවිතය තුළ සිදුවන්නේ හරියටම මෙන්න මේක තමයි. යම් පුද්ගලයෙක් හෝ සමාජීය සිදුවීමක් දැස අපි අගතියකින් හෝ අපි අනන්‍යතාවය පදනම් කරගත් පෙර නිගමනයකින් යුතුව බලනකොට ඒ මොහොතේ මේ සිදුවීමට තිබූ අනන්ත වූ වෙනත් විකල්ප ස්වභාවයන් බිඳ වැටීම සිදුවනවා. එතකොට ඒක අපේ මනසට අවශ්‍ය අංශුව එහෙම නැත්නම් දැඩි දෘෂ්ටියක් බවට පත්වීම සිදුවනවා. මුළු ලෝකයම තරංගාකාර එකිනෙකට බැඳුණු ජාලයක් වුණත් මගේ කියන නිරීක්ෂකයා මැදිහත් වූ වහාම ඒ සියල්ල මට අයිති එහෙම නැත්නම් මට එරෙහි ඝන වස්තුන් බවට ඝනීභවණය වීම සිදුවනවා. මේ අතිශය සංකීර්ණ මනස අවුල් කරන භෞතික විද්‍යාත්මක සංකල්පය බුදුදහමේ එන මූලිකම හරය වන ඉදප්පච්චයතා. එහෙම නැත්නම් හේතු ප්‍රත්‍ය න්‍යාය සමග අතිශයින්ම නිවැරදිව සමපාත වන බව අපි තේරුම් ගන්න ඕන. මෙය ඇති කලෙහි මෙය වේ. මෙය ඉපදීමෙන් මෙය උපදී. මේවා හුදෙක් සරල වාක්‍ය ලෙස හිතන්න එපා කිසිවෙක්. මේක විශ්වයේ ක්‍රියාකාරීත්වය විස්තර කරන ගැඹුරුතම සමීකරණයක්. භාගතුන් වහන්සේ දේශනා කළේ ස්ථිර ආත්මයක් හෝ කිසිවක් මත යැපෙන්නේ නැති ඝන භෞතික ලෝකයක් කොහෙවත් නැති බව. ඇත්තේ හුදෙක්ම මූලික තොරතුරු සහ කර්ම ශක්තියින්ගෙන් සංකීර්ණ අන්තර්ක්‍රියාවලියක් පමණයි. යමක් පවතින්නේ තවත් දෙයකට සාපේක්ෂව පමණයි. ස්වාධීන පැවැත්මක් කිසිම වස්තුවකට හෝ පුද්ගලයෙකුට නැත. ඒක නිසා මේක අපේ තේරවාද බුදුදහමේ එන කර්ම බීජ සහ විඥාන සම්පතිය පිළිබඳ විග්‍රහයට ලබා දෙන්නේ අතිශය ප්‍රබල කම්පනය කරන සුළු භෞතික විද්‍යාත්මක පසුබිමක්. භෞතික වස්තුවක් විනාශ වෙලා ගියත් ඒ වස්තුවේ තොරතුරු ද්විමාන සටහනක් විදියට සදහටම ගබඩා වී පවතින බව නූතන විද්‍යාවෙන් පෙන්වා දෙනවා.
ඒ කියන්නේ ශක්තිය මැවිය නොහැකි වගේම තොරතුරු කිසිදා විශ්වයෙන් මකා දැමිය නොහැකි කියන අර්ථය තමයි අපි ඉහි තේරුම් ගන්න ඕන. අපගේ මේ භෞතික ශරීරයත් මරණයේදී සම්පූර්ණයෙන්ම විනාශ වෙලා පස් වෙලා යනවා. නමුත් ජීවිත කාලය පුරාවටම ඔබ එකතු කරගත්තා වූ අත්දැකීම්, ඔබේ චේතනාවන්, ඔබ කළ කුසල අකුසල නිකම්ම කියන්නේ නැත. භෞතික විද්‍යාවට අනුව තොරතුරු ලෙසත් බුදුදහමට අනුව කර්ම ශක්තිය ලෙසත් සියුම් රටාවන් මේ විශ්වයේ තුල ජාලය තුල නොනැසී පවතිනවා. මරණයෙන් පසු භෞතික මොලයක් නැති වුණත් ඒ තොරතුරු ගබඩාව ඊළඟට හැදෙන භෞතික කයට සම්ප්‍රේෂණය වීම සිදුවනවා. එතකොට අපි මේ අද දේශනාවේ වඩාත්ම සංකීර්ණ, එහෙම නැත්නම් අපගේ ජීවිතේ වඩාත්ම සමීපමානය වෙත ගමන් කරොත් එහෙම ඒක තමයි විඥානය පිළිබඳව තියෙන අභිරහස. ශතවර්ෂ ගණනාවක් තිස්සේ බටහිර දාර්ශනිකයන් සහ විද්‍යාඥයින් විශ්වාස කළේ විඥානය කියන්නේ අපේ හිස් කබල ඇතුලේ තියෙන හරියට මේ යන්ත්‍රයක් වගේ, අවතාරයක් වගේ දෙයක් කියලා. ඒකට තමයි උන් සෝල් එක, එහෙම නැත්නම් මේ ආත්මය කියලා කිව්වේ. නමුත් නූතන ස්නායු විද්‍යාව සහ තොරතුරු තාක්ෂණය එකතු වෙලා අද මේ වෙනකොට මේ දැවැන්ත මායාව සම්පූර්ණයෙන්ම සුණු විසුරු කාලා දාලා ඉවරයි. විඥානය පිළිබඳව නූතන විද්‍යාවේ පවතින ප්‍රබලතම සහ පිළිගත් න්‍යායක් වන්නේ ස්නායු විද්‍යාඥ ජූලියෝ ටොනින් විසින් හඳුන්වා දුන්න ඒකාබද්ධ තොරතුරු න්‍යාය. මෙම න්‍යායෙන් කියවෙන්නේ අතිශය විප්ලවකාරී කාරණයක්. විඥානය කියන්නේ අද්භූත වස්තුවක් හෝ කොහෙන්දෝ පැමිණෙන ආලෝකයක් ගැන නෙවෙයි. ඒක හුදෙක් පද්ධතිය තුල තොරතුරු කොතරම් දුරට ඒකාබද්ධ වෙනවාද කියලා මනින ගණිතමය අගයක් පමණයි කියලා ඔහු සොයා ගන්නවා. මෙගාපික්සල් 100ක ඩිජිටල් කැමරාවක් ගැන අපි මොහොතක් හිතුවොත් එහෙම ඒ කැමරාවේ සංවේදකය මතට අතිශය විශාල තොරතුරු ප්‍රමාණයක් එකවර ඇතුළු වෙනවා. හරියට අපේ පියවියසට පෙනෙනවා වගේම ප්‍රමාණයක් ඒක තුළටත් ඇතුළු වීම සිදු වෙනවා. නමුත් ඒ කැමරාවට විඥානයක් හෝ දැනීමක් නැහැ. ඒ කැමරාවේ තියෙන පික්සල් මිලියන 100න් එක පික්සලයක්වත් අල්ලපු පික්සලයේ තියෙන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. ඒවා සම්පූර්ණයෙන්ම හුදකලා වූ තොරතුරු. ඒ කියන්නේ ඒ පද්ධතියේ ඒකාබද්ධතාවයක් නැත. ඔබ හිතන්න ඔබ රතු පැහැති ඇපල් ගෙඩියක් දිහා බලනවා කියලා. ඒ මොහොතේම ඔබේ දෘෂ්ටි බාහිකය ඒකේ වර්ණ හැඩය සකස් කරගෙන ඒ සමගම ඔබේ මතක මධ්‍යස්ථානයේ අතීතයේ ඇපල් කාපු රසයක් වේ නම් ඒ රසය මතක් කරනවා. ඔබේ භාෂා මධ්‍යස්ථානයේ ඒකට ඇපල් කියන වචනය අලවනවා. ඒක ගන්ධයක් වේ නම් ඒක ක්‍රියාත්මක වීම සිදුවනවා. ඔය ආකාර වූ ශුද්‍ර තප්පරයකින් එකිනෙකට ගැට ගහලා අතිශය දැවැන්ත තොරතුරු ඒකාබද්ධ වීමක් සිදුවනවා. අන්නේ ක්‍රියාවලිය තමයි විඥානය කියලා කියන්නේ. ඒක වස්තුවක් නෙමෙයි, ඒක ගතික ක්‍රියාවලියක්. අද මේ අපි ජීවත් වෙන ලෝකයේ පවතින අවධානය කොල්ල කරන ආර්ථිකය සහ සමාජ මාධ්‍ය ඇල්ගොරිතමයන් ඍජුවම පහර දෙන්නේ අපගේ මොළයේ පවතින මේ තොරතුරු ඒකාබද්ධ කිරීමේ ක්‍රියාවලියට. ඔබ හිතන්න කෙනෙක් YouTube එකේ ෂෝට් වීඩියෝස් බලන්න ගත්තම නොදැනීම විනාඩි 5 10 15 20 දන්නේම නැතුව පැය භාගයක් යනකම් අර ස්ක්‍රෝල් කර ඉන්න අපි ගියේ වෙන වැඩක් කරන්න. නමුත් දැන් කරන්න වෙනම එකක්. තප්පර 30න් 30ට අලුත් වෙන කෙටි වීඩියෝ තියෙනවනේ. ඒක සිද්ධ කරන්නේ මොළයේ ඩෝපමින් පද්ධතිය නිරන්තරයෙන්ම ව්‍යාජ ලෙස උත්තේජනය කර ගැනීමක්. ඒ අනුව ෆුල් ඇක්ටිවේට් වෙලා තමයි අපි ඉන්නේ. එහෙම කරලා ඔබ පොතක් අරගෙන කියවන්න දුවොත් ඔබට නිදිමත එනවා. අය අර බොරු ඩෝපමින් වලට මනස හුරු කරලා ඉවරයි. ටික කාලයක් යනවා ඒ සයිකල් එක බ්‍රේක් කරගන්න පුද්ගලයාට අවශ්‍ය නම්. මේකේ ප්‍රතිඵලය තමයි තොරතුරු ගැඹුරෙන් ඒකාබද්ධ කිරීමට අපගේ මොළයට ඇති හැකියාව. එහෙම නැත්නම් සැබෑ විඥානික අවදිය විනාශ වෙලා යන එක තමයි අපි කරගන්නේ. අපි ඔකට කියනවා අපගේ ෆයි අගය කියලා. ඒ කියන්නේ ඒකාබද්ධ මිනුම. ඒ ඒකාබද්ධ මිනුම කෘතිමව පහළ දමා අපිව නිකන් හුදෙක් ප්‍රතික්‍රියා දක්වන යන්ත්‍ර බවට පමණක් පත් කරලා තියෙන්නේ. අතට භාගතුන් වහන්සේ දේශනා කළේ බාහිරින් එන දත්තයත් අපේ ඇතුලේ තියෙන සංවේදකයත් ගැටෙන මොහොතේ සිදුවන තොරතුරු සැකසීම තමයි විඥානය කියලා. ඒක නිරන්තරයෙන්ම හටගන්නවා, නිරන්තරයෙන්ම විනාශ වෙනවා. එන්නේ ආකාරයෙන් සිදුවන තොරතුරු ප්‍රවාහයක් නිසා පපුව ඇතුලේ ඉඳගෙන ලෝකය දිහා බලන ස්ථිර ස්වභාවයක් නොවේ. සාමාන්‍ය මිනිස්සෙක්ට කර්මය කියන වචනේ ඇසුන පමණින් මනසේ යඳන චිත්‍රය මොකද්ද? කොහේ හෝ අපගේ වැරදි, අපගේ හොඳ දේවල් කොහේ හරි ලියවිලා තියෙනවා. කොහේ හරි ශක්ති විශේෂයක් හැටියට හරි කොහේ හරි ගබඩා වෙලා තියෙනවා. අදෘශ්‍යමාන විනිශ්චයකාරයෙක් ඉන්නවා. මම අද පව් කරොත් හෙට මට දඬුවම් ලැබෙනවා. මම අද පින් කරොත් මට හෙට ප්‍රතිඵල ලැබෙනවා.
මේ ආකාරු ප්‍රාථමික බියක තමයි පුද්ගලයා මේ කර්ම සංකල්පය ගොඩනගාගෙන තිබෙන්නේ. නමුත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කළේ සැබෑ කර්මය කියලා කියන්නේ චේතනාහං භික්කවේ කම්මං වදාමි කියලා. චේතනාහං කම්මං. චේතනාව තමයි කර්මය කියලා. එතකොට මේ වගේ පොඩි ඊටාම කෙටි දේශනාවක් ඇතුළේ මොනතරම් දැවැන්ත ස්නායු විද්‍යාත්මක සහ ජීව විද්‍යාත්මක සත්‍යයක් සැඟවිලා තිබෙනවාද කියලා අපි බැලුවොත් එහෙම 1949 දී ඩොනල්ඩ් හෙබ් කැනේඩියානු මනෝවිද්‍යාඥයා අතිශය ප්‍රබල නියමයක් ලෝකයට ඉදිරිපත් කළා. ඒකට කියන්නේ හෙබ්ගේ නියමය. ඒක සරල අදහස තියෙන්නේ එකට ක්‍රියාත්මක වන ස්නායු සෛල එකට ගැට ගැසෙන බව. ඔබේ මොළයේ ඇතුලේ ස්නායු සෛල බිලියන 86ක් පමණ තිබෙනවා. ඔබ යම්කිසි සිතුවිල්ලක් සිතන පළමු අවස්ථාවේදී ස්නායු සෛල කිහිපයක් අතර ඉතාමත් සියුම් විද්‍යුත් සම්බන්ධතාවයක් හැදෙනවා. ඔබ නැවත නැවතත් ඒ සිතුවිල්ලම සිතනකොට එකම තරහව නැවත නැවතත් ඇති කරගන්නකොට ඒ ස්නායුක මාර්ගය මොළයේ ඇතුලේ අතිශයින්ම ශක්තිමත් මහා මාර්ගයක් බවට පත්වීම සිදුවනවා. බුදුදහමේන කුසල සහ අකුසල පුරුදු අපගේ මොළයේ භෞතිකම සටහන් වන්නේත් අන්න ඒ විදියටමයි. අපි කියන්නේ පවක් කරොත් ඒක නැවත සිහි කරන්න යන්න එපා. පිනක් කරොත් නැවත නැවත ඒක සිහි කරන්න. පින් පොත කියලා එකකුත් තියෙනවා ලියාගෙන අපි සිහි කරන්න. මොකද ඒ කෙටි ෂෝට් කට් එක ඒ කියන්නේ කෙටි අතුරු පාර මහා පාරක් බවට පත් කර ගැනීමට හැකියාවක් තියෙනවා. පව් කරන කට්ටියත් එහෙමයි, පින් කරගෙන කට්ටියත් එහෙමයි. තරහ වැඩිපුර ගන්නව නම් ඒක මහා පාරක් බවට පත් කර ගන්නත් පුළුවන්. පින්ම කරනවා නම් ඒක මහා පාරක් බවට පත් කර ගන්නත් පුළුවන්. එතකොට ඒ කිරීම මත ඔබගේ විඤ්ඤාණය කෙලින්ම හැරෙන්නේ අර පින පැත්තට, එක්ක පව පැත්තට. එතකොට අවසාන මොහොතකදී යමෙක් මරණයට පත් වෙනකොට ඔහු නිර්මාණය කරගෙන තියෙන මහා මාර්ගය තමයි ඔහුගේ මාර්ගය වෙන්නේ. ඒ කියන්නේ කර්මය කියලා කියන්නේ ඔබගේ සිතුවිලි මගින් ඔබ විසින්ම ඔබේ මොළයේ ඇතුලේ නිර්මාණය කරගත්ත භෞතික ස්නායුක ජාලයකට. නමුත් එපිජෙනටික්ස් විද්‍යාවෙන් මේ මතය සම්පූර්ණයෙන්ම වෙනස් කරනවා. ඔබේ DNA කියන්නේ පියානෝවක තියෙන යතුරු වගේ දෙයක්. ඒ යතුරු තියෙනවා තමයි, හැබැයි මොන යතුරෙන්ද ශබ්දය නිපදවන්නේ කියන එක තීරණය කරන්නේ ඒක වාදනය කරන පුද්ගලයා. එතකොට කවුද මේ වාදකයා? ඒ තමයි ඔබේ වර්තමාන පරිසරය. ඔබ කන බොන දේවල්. ඊටත් වඩා ප්‍රබලව ඔබේ චේතනාව සහ සිතුවිලි. ඔබ නිරන්තරයෙන්ම වෛරයෙන්, බයෙන්, දැඩි ආතතියකින් ඉන්නව නම් ඒ සිතුවිලි මගින් ඔබේ ශරීරය ඇතුලේ කෝටිසෝල් වැනි රසායනික ද්‍රව්‍ය නිකුත් කිරීම සිදු කරනවා. මේ රසායනික ද්‍රව්‍ය මගින් කරන්නේ ඔබේ DNA වල තියෙන රෝගී ජාන සක්‍රිය කරන එක. අනිත් පැත්තෙන් ඔබ ගැඹුරු මෛත්‍රියකින්, සිහියකින් හෝ උපේක්ෂාවකින් වාසය කරනවා නම් ඒ මනෝභාවය මගින් නිපදවන රසායනික ද්‍රව්‍ය මගින් ඔබේ සිරුර සුවපත් කරන ඥාන අවදි කරනවා. මේක තමයි දිනදා අපේ ජීවිතයේ අපි මුහුණ දෙන අතිශය ප්‍රායෝගික විද්‍යාත්මක තත්ත්වය. ඔබ කුඩා කල සිටම දැඩි කෝපයෙන් පිරුණු පෞල් පරිසරයක හැදී වඩනවා කියලා අපි හිතමු. ඔබේ ඥාන තුල පවා ඒ ආතතිය කෝපය සටහන් වෙලා තිබෙනවා. විද්‍යාව මේක හඳුන්වන්නේ පරම්පරාගත කම්පනය කියලා. නමුත් ඔබ නිවැරදි සිහියකින් යුතුව සතර සතිපට්ඨානය ප්‍රගුණ කරනකොට සිදුවන්නේ මොකද්ද? ඔබේ මොළයේ పూర్ව ලලාට බාහිකය එහෙම නැත්නම් නිවැරදි තීරණ ගැනීමේ මධ්‍යස්ථානය ඝනකම් වෙලා වර්ධනය වන බව ස්නායු විද්‍යාඥයින් MRI ස්කෑන් මගින් ඔප්පු කරගෙන තියෙනවා මේ වෙනකොට. යම් සිදුවීමකට ස්වයංක්‍රීයව කෝපයෙන් ප්‍රතික්‍රියා දක්වනවා වෙනුවට ඔබ මොහොතක් නතර වෙලා ඒ කේන්තිය දෙහා බලාගෙන සිටන විට ඔබ අර පරම්පරා ගණනාවක් තිස්සේ පැමිණි කර්මයේ අකුසල ස්නායුක දාමය භෞතිකව කපා හැරීම තමයි සිදු කරන්නේ. ඔබ සිතන දේ ඔබ බවටම පත්වනවා. ඔබ ගොඩනගන ස්නායුක ජාලය තුල ඔබම සිරකරුවෙක් වෙනවා. නිවැරදි ප්‍රඥාවෙන් තමයි ඒ සිරකය කඩා දැමීමේ හැකියාව ප්‍රතිබෙන්නේ. ඊළඟට අපි කතා කරමු ක්වොන්ටම් සෙනෝ ආචරණය ගැන. භෞතික විද්‍යාඥයින් සොයාගන්නේ මේ ක්වොන්ටම් පද්ධතියක් අඛණ්ඩව සහ දැඩිව නිරීක්ෂණය කරනකොට එහි වෙනස් වීම සම්පූර්ණයෙන්ම නතර වී යන බව. ඒ කියන්නේ තනි පරමාණුවක් හෝ උපපරමාණු කාංශුවක් එක තත්වයක සිට තවත් තත්වයකට ක්ෂය වීමට එහෙම නැත්නම් වෙනස් වීමට નિયમિત වෙලා තිබුණත් එය නොකඩවා මැනීමට ලක් කළහොත් ඒකේ වෙනස් වීම අත්දුටුවන්නට පුළුවන් කියලා. නිරීක්ෂණය නොමැති ක්‍රියාවලියක් මගින් පද්ධතියේ පරිණාමය කැටි කර දමනවා කියන එක. නැවතම මතක් කරන්නම් මේකට කියන්නේ ක්වොන්ටම් සෙනෝ ආචරණය. දැන් අපි මේ සංකීර්ණ භෞතික විද්‍යාත්මක සංසිද්ධිය බෞද්ධ අභිධර්මයේන චිත්තක්ෂණ සංකල්පය සහ සතර සතිපට්ඨාන සමග ගලපා ගැනීමට උත්සාහ කරමු. අපේ සිත අකණ්ඩ වස්තුවක් නෙවෙයි. චිත්තක්ෂණයට හට ගන්නවා, බිදී යනවා. චිත්තක්ෂණවල වේගවත් ප්‍රවාහයක්.
බාහිර අරමුණක් ඇසට හෝ කනට ගැටුනම ඒ වහාම අපගේ මනස ස්වයංක්‍රීයව අතීත මතකයක් හෝ අනාගත අපේක්ෂාවක් එකතු කරලා දැවැන්ත කතන්දරයක් ගොඩනැගීම තමයි සිදු කරන්නේ. මේකට කියන්නේ ප්‍රපංචය කියලා. ස්නායු විද්‍යාවට අනුව මේක මොළයේ මූලික ක්‍රියාකාරක ජාලය මගින් ක්‍රියාත්මක කරන ස්වයංක්‍රීය ක්‍රියාවලියක්. ඔබ යම් අරමුණක් ලෙස තියුණු ලෙස සිහිය පිහිටවන විට සිදුවෙන්නේ මොකද්ද? සිහිය කියලා කියන්නේ හුදෙක් අවධානය යොමු කිරීමක් පමණක් නෙවෙයි. ඒක භෞතික සහ මානසික පද්ධතියේ ක්‍රියාකාරීත්වය මුළුමනින්ම වෙනස් කිරීමට හැකි එක ප්‍රබල ක්වන්ටම් නිරීක්ෂණ බලවේගයක්. මේක එදිනෙදා ජීවිත ගලපලා ගත්තොත් එහෙම යමෙකුට දැඩි බීතිකා තත්වයක්, දැඩි ආතතියක් එන අවස්ථාවක් හිතන්න. හදවත වේගයෙන් ගැහෙනවා. මොලේ හිතනවා මට දැන් හෘදයාබාධයක් එන්නයි යන්නේ, මම දැන් මැරෙන්නයි යන්නේ. මේ සිතුවිලි ප්‍රසාරණය නිසා ආතතිය තවත් තීව්‍ර වීම තමයි සිද්ධ වන්නේ. නමුත් ඒ මොහොතේම තමන්ගේ ශරීරයේ ඇතිවන ඒ වේගවත් හෘද ස්පන්දනය එහෙම නැත්නම් දාඩිය දැමීම බාහිර නිරීක්ෂකයෙක් ලෙස මගේ කරගන්නේ නැතුව සිහිය පිහිටුවා බලාගෙන හිටියොත් අර භෞතික විද්‍යාවේ පද්ධතික වෙනස් වීම නතර වෙනවා. ඒ වගේම මානසිකව සිදුවන ඒ දැවැන්ත කඩා වැටීම ෂණයකට නතර වීම සිදුවනවා. යම් අරමුණක් හටගන්නවා ඒ මොහොතේදීම ඔබ එය දැඩි නිරීක්ෂණයට ලක් කළහොත් අර ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වීමට නියමිත වෙලා තිබුණු සිතුවිලි ප්‍රසාරණ එහෙම නැත්නම් ප්‍රපංච ක්‍රියාවලිය නතර වීම තමයි සිදුවන්නේ. ඒක නිසා තමයි සතර සතිපට්ඨාන යනාදී දේශනාවලදී සහ අපගේ භාවනා වැඩසටහන් කිරීමේදී මම උනක් කියන්නේ පිරිස්වලට අසකන නාසය දොරටු 6 දිහා විතරක් බලන් ඉන්න පරිගණකගතව වාඩි වෙලා. ඒ බලාගෙන ඉන්නකොට ආරම්මණයක් එනකොට මොන දොරටුවෙන් ආවත් ආපු ආරම්මණය දිහා බලාගෙන සිටින්න. ආවේ කොහෙන්ද කියලා හඳුනා ගන්න. ආවෙම ඒකට ප්‍රකට ආරම්මණයක්. ඇසට නම් රූපයක්, කනට නම් ශබ්දයක්. යනාදී වශයෙන් හඳුනා ගත්තම අර කෙලින්ම ප්‍රපංචයට කඩාගෙන යෑම නවත්තලා හිමින් සීරුවේ තමයි ප්‍රපංචය කරා යෑම සිදු කරවන්නේ. ඒකට කියන්නේ යෝනිසෝ මනසිකාරය කියලා. හට ගන්නා තැන බලාගෙන සිටීම. ඒක තමයි භාගතුන් වහන්සේගේ ධර්මයේ තියෙන විශේෂත්වය. මිනිස් මොළය කියලා කියන්නේ මේ විශ්වයේ අපි මෙතෙක් සොයාගෙන ඇති අතිශය සංකීර්ණ ගතික පද්ධතිය. ස්නායු සෛල බිලියන 86ක්, ඒවා අතර පවතින ට්‍රිලියන 100කට අධික සම්බන්ධතා ජාලයක් නිරන්තරයෙන් විද්‍යුත් රසායනික ශක්තියින් ගලා යමින් ක්‍රියාත්මක වෙමින් පවතිනවා. මේ වගේ සංකීර්ණ ගතික පද්ධතියක් හැසිරෙන ආකාරය විස්තර කිරීමට භෞතික විද්‍යාවේ භාවිතා වන ප්‍රබල සංකල්පයක් තියෙන. ඒකට කියන්නේ ආකර්ෂක තත්වය කියලා. මේක සරලව තේරුම් ගැනීම සඳහා කඳු හා නිම්න සහිත භූමි දර්ශනයක් සිතින් මවා ගත යුතුයි. ඔබ ඒ භූමියට ඉහළින් බෝලයක් අතහැරියොත් ඒ බෝලය નિરાයාසයෙන්ම පෙරලි ගිල් නතර වන්නේ අර ගැඹුරුම නිම්නයේ. ගතික පද්ධතියක ශක්තිය නිරන්තරයෙන්ම ගමන් කිරීමට උත්සාහ කරන්නෙත් අන්න ඒ වගේ පද්ධතිය ඇතුලේ නිර්මාණය වෙලා තියෙන ආකර්ෂක කුහර වෙතට. සාමාන්‍ය පුතග්ජන මිනිස්සෙක්ගේ මොළය නැමැති ගතික පද්ධතිය ඇතුලේ නිර්මාණය වෙලා තියෙන මේ අතිශය ගැඹුරුම දැඩිම සහ භයානකම ආකර්ෂක තත්ත්වය කුමක්ද? ඒක තමයි මම මගේ ආත්මය කියලා අපි ගොඩනගාගෙන තියෙන දැඩි අනන්‍යතාවය. එහෙම නැත්නම් දැඩි අහංකාරය, දැඩි මමත්වය. ඔබට බාහිරින් ප්‍රශංසාවක් ලැබුණු විට ඒ සියල්ලම කෙලින්ම ගොස් වැටෙන්නේ අර බෝලය අතහැරිය වගේ මෙන්න මේ නිම්නයට, මෙන්න මේ කුහරයට, මෙන්න මේ මමත්වයේ වලට. ඔබට අවමානයක්, පාඩුවක්, ශාරීරික වේදනාවක් පැමිණි විටත් ඒ විද්‍යුත් සංඥාව ශනිකව මැදී යන්නේ අර ගැඹුරු ආකර්ෂණ තත්වයටමයි. පද්ධතිය සම්පූර්ණයෙන්ම එක තැනකට කොටු වෙලා අවසන්. විද්‍යාත්මක බැලුවොත් මේකේ තියෙන බරපතලම ගැටලුව කොහොමද කියලා යම් ගතික පද්ධතියක් එක් ආකර්ෂක තත්වයකට දැඩිව කොටු වූ විට එහි තියෙන නම්‍යශීලී බව මුළුමනින්ම විනාශ වී යාම සිදුවනවා. ඒකට තවත් නව තත්වයන් වෙත ගමන් කිරීමට ඇති හැකියාව සම්පූර්ණයෙන්ම අහිමි වෙනවා. විශ්වය කියන්නේ නිරන්තරයෙන්ම වෙනස්ව ගලාගෙන යන ගඟක් වගේ. නමුත් ඔබේ මොළය මම කියන දැඩි රාමුව ඇතුලේ ගල් ගැසී තිබෙනවා නම් විශ්වය වෙනස් වෙනවා, මොළය වෙනස් වන්නේ නැත. එතකොට වෙනස් වන විශ්වයත් ගල් ගැසුණු මොළයේ ආකෘතියත් අතර සිදුවන මේ දැවැන්ත ගැටීම, මේ භෞතික ඝර්ෂණය තමයි භාගතුන් වහන්සේ දුක කියලා හඳුන්වා දුන්නේ. අපගේ පෞරුෂය කියන්නේ මෙවැනි සීමිත රාමුවක් තුළ සිර වූ නිදහසක් නොමැති ශක්ති ප්‍රවාහයක් පමණයි. ලන්ඩනයේ ඉම්පීරියල් විද්‍යාලයේ මෑතකදී කළ පරීක්ෂණයක් මගින් පෙන්වා දුන්නේ දැඩි ආත්ම කේන්ද්‍රීය අදහස් පුද්ගලින්ගේ
මොලේ මූලික ක්‍රියාකාරී ජාලය අතිශයින්ම දැඩිව සහ ඒකාධිපති ලෙස ක්‍රියාත්මක වන බව. ඒක එක් ආකර්ශක තත්ත්වයකට දැඩිව කොටුවලා ඉන්න රෝගී පද්ධතියක්. එසේනම් භාගතුන් වහන්සේ දේශනා කළ ඒ උත්තරීතර නිර්වාණය ගතික පද්ධති න්‍යායෙන් පැහැදිලි කරගන්නේ කොහොමද? බොහෝ දෙනා සිතා සිටින්නේ නිර්වාණය කියලා කියන්නේ මරණයෙන් පසු ගමන් කරන අද්භූත ස්ථානයක් වගේ නොදැනෙන ගලක් වැනි ශූන්‍ය තත්ත්වයක් කියලා. ඒකනේ අපි නිවන් සුව ලැබේවා කියලා ගහන්නේ මරණවලදී. මරණයෙන් පස්සේනේ යන්නේ කියලා හිතාගෙන. නමුත් විද්‍යාත්මකව ඒක මුළුමනින්ම වැරදියි. නිර්වාණය කියලා කියන්නේ මොලේ මේ ගතික පද්ධතිය ලබා ගන්නා ඉහළම පරිපූර්ණතම නම්‍යශීලීම සමතුලිතතාවය. ප්‍රඥාව සහ සතර සතිපට්ඨානය වැඩිම හරහා ස්නායුක ජාලය ප්‍රතිව්‍යුහගත කරනකොට අර මොලේ ඇතුලේ තියෙන මම කියන දැඩි ආකර්ෂක කුහරය සම්පූර්ණයෙන්ම සමතලා වෙලා යනවා කියලා හිතන්න. පද්ධතිය තුල ශක්තිය සිර කරගන්න කිසිදු ගැඹුරු වලක් දැන් ඒකේ නැත. මෙන්න මේ தത്വයටපත් වූ මොලයක් ඇති උත්තමයේ රහතන් වහන්සේ කෙනෙක්ගේ සංජානනය ක්‍රියාත්මක වන්නේ කෙසේද? සැබෑ විමුක්තිය අත්පත් කරගත්ත මොලයක්, රහතන් වහන්සේ නමකගේ මොලයක් මෙම ස්වයංක්‍රීය ජාලයේ ඒකාධිපති පාලනයෙන් සම්පූර්ණයෙන්ම නිදහස් වෙනවා. සෙන් දර්ශනයේ මේකට හොඳ උපමාවක් තියෙනවා. ජලය be like water කියලා කියනවා. ජලය වන්න. ජලයට තමන්ගේ කියලා නිශ්චිත ඝන හැඩයක් නැහැ. ඒක කෝප්පයකට දැම්ම කෝප්පේ හැඩය ගන්නවා. බෝතලයකට දැම්ම බෝතලයේ හැඩය ගන්නවා. ගලක් මතින් ගලාගෙන යද්දී ගල සමග ගැටි ගැටි පොඩි වී යන්නේ නැහැ. ගල වටින් කිසිදු ඝර්ෂණයකින් තොරව ගලාගෙන යනවා. රහතන් වහන්සේගේ මනසත් හරියට මෙන්න මේ ජලය වගේ. මොලේ පද්ධතිය කිසිදු දෘෂ්ටියකට මතවාදයකට හෝ අනන්‍යතාවකට කොටු වී නැති නිසා බාහිර ලෝකයෙන් එන ඕනෑම අභියෝගයක් හමුවේ කිසිදු ඝර්ෂණයකින් තොරව අතිශය ප්‍රඥාවන්තව ප්‍රතිචාර දැක්වීමට ඒ මනසට හැකියාවක් තියෙනවා. බෞද්ධ දර්ශනය මේක හඳුන්වන්නේ තාදී ගුණය කියලා. අටලෝ දහම එහෙම නැත්නම් ලාභ අලාභ නින්දා ප්‍රශංසා ඉදිරියේ කම්පා නොවන ස්වභාවය තමයි තාදී ගුණයේ තියෙන්නේ. ඒක හැඟීම් යටපත් කරගෙන සිටින බලහත්කාර නිශ්චල බවක් නෙවෙයි. ඒක පද්ධතියේ කිසිදු තැනක ශක්තිය සිර නොවන නිසා ඇතිවන පූර්ණ සංජානන ක්‍රියාවලියක්. සංජානන නිදහසක්. බාහිර ලෝකයෙන් එන කිසිදු උත්තේජකයකට, උත්තේජක පද්ධතියකට මේ උත්තරීතර ස්ථාවරත්වය බිඳ දැමීමට නොහැක්කේ. එතන බිදී යාමට තරම් වූ ඝන මමෙක් තවදුරටත් ඉති වෙලා නැති නිසා. ඒ කියන්නේ සැබෑ විමුක්තිය කියන්නේ කිසිදාක අපගේ මේ භෞතික ජීවිතයෙන් පලා යාමක් හෝ මරණයෙන් පසු බලාපොරොත්තු වන දෙයක් නෙවෙයි. ඒක මේ මොහොතේ මේ භෞතික ශරීරය තුල සිටියදීම පවතින යථාර්ථය එහි පරම ස්වභාවයෙන්ම නිරීක්ෂණය කිරීම සඳහා ස්නායුකව සහ මානසිකව අත්පත් කරගන්න පරිපූර්ණ නිදහසක්. වසර 2500කට පෙර භාගතුන් වහන්සේ දේශනා කළ ඒ ගැඹුරු සත්‍ය අද මේ වන විට ක්වන්ටම් භෞතික විද්‍යාව, ස්නායු විද්‍යාව, ගතික විද්‍යාව න්‍යායන් හරහා මුළුමනින්ම සනාථ කරමින් සිටිනවා. යථාර්ථයේ මායාව විනිවිද දැක තොරතුරු ජාලයේ ඝර්ෂණයෙන් මිදී පරිපූර්ණ අවධියකින් යුතු ජීවිතයකට පියන ගන්නට මේ විද්‍යාත්මක ධර්මතාවයන් ඔබට ප්‍රායෝගිකව මඟ පින්වීමක් වෙනවා නොඅනුමානයි. එනම් සියලු දෙනාම හිස ගිනිගත් කෙනෙක් ගිනි නිවන්න දඟලන්නේ යම්සේද ඒ ආකාරයෙන් මේ ධර්මයන් වටහා ගැනීමට උත්සාහ කරන්න. හිස ගිනිගත් කෙනෙක් ගිනි නිවන්න දඟලන්නේ ඒ ගින්නට කරන්න ඕන ප්‍රතිකාරයක් කරනවා මිසක් අන් දෙයක් කරනවා නෙවෙයි. ඒක නිසා සිහියෙන් යුතුව ඒ නිවැරදි ප්‍රතිකාරය කරන්නන්ට නිර්වාණ සම්පත්තිය ලබා ගැනීමට හැකියාවක් තියෙනවා මේ භවයේදීම. ඒකට තාම කිසිම කෙනෙක්ගේ වයසක් බලපාන්නේ නැහැ, කිසිම කෙනෙක්ගේ අධ්‍යාපන මට්ටමක් බලපාන්නේ නැහැ, කිසිම කෙනෙක්ගේ තරාතිරමක් බලපාන්නේ නැත. එන ඒක පිළිබඳව මතකයේ තබාගෙන සියලු දෙනාම මේ පිළිබඳව ක්‍රියාත්මක වෙන්න කියලා කියනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.